සාමාන්‍ය ද ඔබතුමාගේ පළවෙනි විග්‍රහයේදීම කියපු විදිහට මේ සුබට විදිහට පැවතගෙන ආපු රාජ්‍යයට විශාල ආදායමක් ලබා දීපු ජනතාවට ලොකු සේවයක් දීපු ආයතනයක් ලංකා බැංකුව. ඒ විදිහම තමයි මහජන බැංකුවත්. මේ රාජ්‍ය බැංකුව විසින් තමන විශාල ආර්ථික ක්‍රියාවලියක් අපේ රටේ අනාදිමත් කාලයක සිට සිදු කරා. දැන් හිතවතුන්ට ඒ වගේම රාජ්‍ය යන්නම් අපි කියන සමහර ඉන්වෙස්ට්මන්ට් කරලා තියෙනවා අපිට රිටර්න් එක හරියට එන්නේ නැති එම දේශපාලන තීන්දුව මත වැඩ කරලා මේ පහුගිය වසර දෙක දෙකමාරු තුලත් ඒ වගේම රාජපක්ෂ පාලනය කාලය තුලත් අර්බුදයට මේ බැංකුව ගිහිල්ලා තියෙන නුසුදුසුම් මේ තනතුරට පත් කරලා මේ අදි වශයෙන් ඔබතුමා කරුණාකර පැහැදිලි කරා. දැන් මේ ක්‍රියාවලිය ඔස්සේ යම්කිසි විදියකට මේ වර්තමාන බංකුලොත්භාවයත් සමග රටේ අර්බුදයකට ගිහිල්ලා තිබෙනවා යම්කිසි ආකාරයකට ඔබතුමා පිළිගන්නවා ඒක. අර්බුදයක් තිබෙනවා. ඔබතුමාගේ තර්කය වෙන්නේ පුද්ගලික දවල් කියන දින 120ක් හරි ශාස් විදියට එළියට දෙන එක. ඒ වගේ දේවල් වලින් මේ තියෙන ප්‍රශ්නෙට විසඳුමක් නැහැ කියන එක මට හිතෙනවා. ඒ කියන්නේ ප්‍රශ්නයක් තියෙනවා. ඔය ප්‍රශ්නෙට විසඳුම මේකෙන් එන්නේ නැහැ කියන එක. නමුත් දැන් අපි හිතමු දැන් අපිට නිකන් පේන දෙයක් ගත්තොත් රාජ්‍ය බැංකුවක මේවා මම හිතන්නේ මේ සාමාන්‍යයෙන් මිනිස්සුන්ට පේන දේවල් මම අහන්නේ ඔබතුමාගෙන්. දැන් අපි ගත්තොත් ප්‍රයිවට් බැංක් එකකට සාපේක්ෂව ගත්තොත් රාජ්‍ය බැංකුවක ඉතාමත්ම සාපේක්ෂව වැඩිපුර ස්ටාෆ් එකක් තියෙනවා. එතකොට මේ ස්ටාෆ් එකේ ක්වොලිෆිකේෂන් ගැන සමහර ලාවට දේශපාලන පත්තීම් සමහර බැංකුවල රාජ්‍ය බැංකුවල තිබෙනවා කියලා චෝදනා තිබෙනවා. එතකොට අපි දන්න හැත් ඇත්තටම ඉන්නවනේ. එහෙම දෙකුත් තියෙනවා. ඊට අමතරව නූතන තාක්ෂණ යොදා ගැනීමේදී රටේ තියෙන පෞද්ගලික බැංකු ශේෂ්ඨත්වයට සාපේක්ෂව මේක එහෙමම වැඩ කරනවාද කියන තර්කය තියෙනවා. මේ වගේ පොදු ජනතාවට තියෙන චෝදනා ටිකුත් තියෙනවානේ මේ බැංකු දිහා බැලුවොත්. ඒවට මොකද ඔබතුමා කියන්නේ? ඔව් දෙන්නේ සේවක සේවකයන් වැඩි කියන ප්‍රශ්නය ගත්තාම වෛද්‍යතුමා ලංකා බැංකුව ගත්තොත් මේ වන විට ශාඛා 245ක් ක්‍රියාත්මක වෙනවා. කියන්නේ ඒ ශාඛා ලාභ ලැබීමේ අරමුණින්ම විතරක් නෙවෙයි අර මමගේ ප්‍රවේශයේදීත් කතා කළා වගේම රටේ ජනතාවට ඒ කියන්නේ පහළම මට්ටමේ ඉහළම මට්ටමේ සිට පහළම මට්ටමට දක්වා ඉතා ඈත පිටිසර ගම දක්වාම විහිදිච්ච ශාඛා ජාලයක් ලංකා බැංකුව තුල තියෙනවා. ඒ වගේම තමයි මහජන බැංකුව තුලත් අනිකුත් බොහෝ දුරට රාජ්‍ය බැංකුව තුලත්. ඒ විහිදිච්ච ශාඛා ජාලය ලාභ ලැබීමේ අරමුණින්ම නෙමේ බොහෝ විට කටයුතු කරන්නේ. තව විශාල සේවයක් රටේ ජනතාවට විශේෂයෙන්ම අපේ ගොවි ජනතාව, දීවල ජනතාව ඇතුළු සුළු පරිමාණ ව්‍යාපාර සිද්ධ කරන ගමේ කඩයක් දාගෙන ඉන්න මේ විදිහේ ජනතාව ළඟට ගිහිල්ලා සේවය කිරීමේ අරමුණින් තමයි මේ බැංකු ශාඛා පද්ධතිය අපි පුළුල් කරලා තියෙන්නේ. ශාඛා 245ක් මේ වන විට ක්‍රියාත්මක වෙනවා. ඒ වගේම තමයි මේ අපි අර මම කිව්වාගේ මේ ශාඛාජා ලාභ ලැබීම විතරක් නෙමෙයි අපි මේ තුලින් ඒ කියන්නේ ජනතාවට බැංකුකරණය හුරු කර දීම කරන්නේත් රාජ්‍ය බැංකුව තමයි. ඉන්න අපේ ඉන්න පොඩිම කෙනා එහෙම නැත්නම් අපි කිව්වත් අපේ අහිංසක ගොවි මහතෙක් එහෙම නැත්නම් චූටි පුංචි කඩයක් කරන ව්‍යාපාරිකයෙක් මේ අය ළඟට ගිහිල්ලා බැංකුකරණය හුරු කරන්නේ මේ රාජ්‍ය බැංකු පද්ධතිය. ඒක අපේ ශාඛා ජාලය පුළුල් කිරීම තුළ සිද්ධ කරනවා. ඒ වගේම අද වෙන විට මේ රටේ ජනතාවගෙන් භාගයක් අපේ ගිණුම් හිමිව. ඒ කියන්නේ මිලියන 12ක් ගිණුම් හිමිව ලංකා බැංකුව ගත්තොත් ලංකා බැංකුවේ ගිණුම් හිමිව මේ වෙනකොට මිලියන 12ක් ඉන්නවා. ඉතින් මේ වගේ මහ දැවැන්ත පරාසයක සේවය කරන්න නම් සේවක මණ්ඩලය වැඩි ප්‍රමාණයක් සිටිය යුතුයි. ඒ වගේම තමයි ඔබ කිව්වා බඳවා ගැනීම සම්බන්ධව ගැටලු තියෙනවා කියලා. මේක යම් කිසි දුරකට සත්‍යතාවය තියෙන සමහර අවස්ථාවලදී ඔය කියන කාරණා ක්‍රියාත්මක වෙනවා. දේශපාලන මම අර ඉස්සෙල්ලා කිව්වේ ඒකයි. බැංකු පද්ධතියට ස්වාධීනව කටයුතු කිරීමේ අවස්ථාව ලබා දිය යුතුමයි. දැන් ලංකා බැංකුව ගත්තොත් බඳවා ගැනීම ඉතාමත්ම ඉතාමත්ම විනීතභාවයකින් යුතු ක්‍රියාපටිපාටියක් තියෙනවා. ලංකා බැංකුවට බඳවා ගන්න අපි ආයතනපත් කරනවා. ඊට පස්සේ රටේ විභාග දෙපාර්තමේන්තුවෙන් තමයි ඊට අදාළ විභාගය පවත්වන්නේ. ඊට පස්සේ ලංකා බැංකු විභාගයෙන් පාස් වෙන පිරිසේ කොටසක් තමයි අපි සම්මුඛ පරීක්ෂණය සඳහා කැඳවන්නේ. ඒ සම්මුඛ පරීක්ෂණයේදී තෝරා ගන්න පිරිස තමයි අවසානයේදී අපි බැංකුවට බඳවා ගැනීම සිද්ධ කරන්නේ. ඒ ඔය අවසාන ක්‍රියාවලියේදී ඔබ කියන යම් දේවල් සිද්ධ වෙන්න පුළුවන්. නමුත් ඒක 100%ක් නෙමෙයි. සුළු ප්‍රමාණවලින් සිද්ධ වෙන්න ඉඩකඩ තියෙනවා. ඒක වළක්වා ගැනීමට තමයි පැහැදිලි යාන්ත්‍රණයක්. ඒ කියන්නේ
දේශපාලන අතපෙවීම් කියන එක දැන් මේ අවසානයේදී අපිට සිද්ධ වෙලා තියෙන්නේ රට තියෙන සම්පත් මෙකුරන්න සිද්ධ වෙලා තියෙන්නේ මේ දේශපාලඥයින්ගේ අවදිමත් ක්‍රියාවලියන් හින්දා. ඉතින් ඒ දේවල් නවත්ත ගන්න කටයුතු කරනවා මිස වටිනා සම්පතක් රජයට අහිමි කරන්න කටයුතු නොකළ යුතුයි කියන එක තමයි අපේ තර්කය. ඒ සඳහා වෘත්තීය සමිතිය විදිහට අපි ඉතාමත්ම ප්‍රබල ලෙස මැදිහත් වීම කරනවා. එම අවස්ථා අපි පසුගිය කාලයේ පුරාම සිද්ධ කරා. ඔය බඳවා ගැනීමේ ක්‍රියාපටිපාටියේදී පවා අවිධිමත් බඳවා ගැනීම සිද්ධ කරන්න යද්දී ඒවට දැඩි ලෙස සංගමයක් විදියට විරුද්ධ වෙලා ඒවා වළක්වා ගන්න කටයුතු කරපු අවස්ථා උදාහරණ අපි සතුව තියෙනවා. ඒ නිසා මම නැවත නැවත කියන්නේ අනේ ඒවට විසඳුම් මේ මේ රාජ්‍ය බැංකු පද්ධතිය විතරක් නෙමෙයි මේ රාජ්‍ය ආයතනවල මේ දූෂණය කියන එක සහ දේශපාලන අතපෙවීම් කියන එක නැති වුණොත් මේ රටේ තියෙන ප්‍රශ්නෙට 75%කට 80%කට එහා ගිය විසඳුමක් තියෙනවා. ඉතින් ඒක තමයි ඒ පිළිබඳව මට දක්වන්න තියෙන අදහස.